සුබ දවසක් සියලු දෙනාටම. අද මැයි මාසේ 7 වෙනිදානේ. මැයි මාසේ 7 වෙනිදා වෙද්දී මගේ පේනේ account එකේ balance එක ලොකු ගාණක් නැහැ. පොඩි ගාණක් තමයි ඩොලර්ස් වලින් ගත්තොත් නම් තියෙන්නේ. ඩොලර් 2125ක balance එකක් තියෙනවා. මැයි මාසේ 7 වෙනිදා වෙද්දී. තාම මාසේ පටන් ගත්තා විතරයි. මේ ඩොලර් 2125 අද මම ලංකාවට ගත්තොත් බලමු අපි withdrawal එකේ අද conversion rate එකත් එක්කන් ඩොලර් 2125 ඩොලර් 2125 කියන්නේ 6,64,317යි 750යි. තාම මාසේ පටන් ගත්තා විතරයි සතයක් විතර ගිහිල්ලා තියෙන්නේ. මේ විදිහට මට earn කරන්න පුළුවන් නම් ඔයාට earn කරන්න බැරිද? පුළුවන්. ඔයාට earn කරන්න පුළුවන්. ඔයාලා ගොඩක් කට්ටියන්ට මේ process එක ඇතුලේ success වෙන්න බැරි වෙලා තියෙන්නේ. ගොඩක් කට්ටිය හරි process එක ඇතුලේ මේ business එහෙම නැත්නම් online business කියන field එකට අත ගහපු නැති එක. මම කිව්වොත් එහෙම නැත්නම් ඔයාට තීරණය කරන්න පුළුවන් වේවි. ඔයා මාසෙට එහෙම නැත්නම් මාසෙට ඩොලර්ස් වලින් ගත්තට පස්සේ කීයක් earn කරනවද? ඩොලර් 5000ක් earn කරනවද? ඩොලර් 10000ක් earn කරනවද? නැත්නම් ඊට වඩා earn කරනවද කියන දේ සම්පූර්ණයෙන් depend වෙනවා. ඔයා මෙන්න මේ process එක ඇතුලේ ඔයා කරන දේ මත. මම කියන්නම් අද genuine process එකක්. genuine process එකක් වගේම ඔයාට අද identify වෙයි මේකේ තියෙන powerful එක. එහෙම නැත්නම් මේ online business කියන එකේ powerful එක. මොකද සමහර විට මේ ලක්ෂ 6ක් එහෙම නැත්නම් ලක්ෂ 6ක් ඔයාට earn කරන්න සමහර විට මාස 4-5ක් යන්න පුළුවන්. සමහර විට අවුරුද්දක් විතරම යන්න පුළුවන්. හැබැයි නමුත් මේක ඔයාට සතියෙන් එහෙම නැත්නම් දවස් දෙක තුනකින් ඔයාට earn කරන්න පුළුවන් හැකියාවක් work from home කියන concept එක ඇතුළේ අපිට හදලා තියෙනවා. අපි ඒක absorb කරගන්න නැති එක තමයි තියෙන ප්‍රශ්නේ. හරි. ඔයාලා මම මේ ඉස්සරින් දවසක කිව්වා එහෙම නැත්නම් online business එකේ second recommendation එක එහෙම නැත්නම් Google එක ඇතුලේ earn කරන්න තියෙන method එක තමයි blogging. blog එකක් ඇතුලේ කොච්චර දුරට earn කරන්න පුළුවන්ද? blog එකක් කරලා success වෙන්න පුළුවන්ද? ඔයා ඒ ගැන සමහර විට හොයලා ඇති. සමහර විට මේ වෙද්දින් තාමත් ඒ ගැන හොයලවත් එහෙම නැත්නම් blogging කියන concept එක ගැන එහෙම නැත්නම් කරන්නවත් අදහසක් නැති කෙනෙක් වෙන්න පුළුවන්. කොහොම නමුත් චුට්ටක් මේ වීඩියෝ කිවර වෙනකම් බලන්න. ඔයාට තීරණය කරන්න පුළුවන් වේවි අදින් පස්සේ ඔයාගේ ඩිසයර් එක එහෙම නැත්නම් ඔයාගේ ලයිෆ් ස්ටයිල් එක මේ year end එක වෙද්දී කොයි තැනට ගේනවද කියන දේ. ඇයි මං එහෙම කිව්වේ? හරි. බ්ලොග් එකක් කරන්න යද්දී ඔයා දන්නවා මේ වෙද්දී සමහර විට එහෙම නැත්නම් බ්ලොග් එකක් කරන්න යද්දී අපි නිච් එකක් තෝරගන්න ඕන. එහෙම නැත්නම් අපි කැටගරි එකක් තෝරගන්න ඕන. මොන කැටගරි එක ඇතුළේද අපි බ්ලොග් එකක් කරන්නේ? හරි. හොඳම කැටගරි එක ගත්තට පස්සේ personal finance. එහෙම නැත්නම් finance. finance කියන කැටගරි එක ඇතුලේ මම බ්ලොග් එකක් කරනවා කියලා එහෙම නැත්නම් ඔයා බ්ලොග් එකක් කරනවා කියලා හිතන්නකෝ. මේ personal finance වලට related වෙන විදිහේ බ්ලොග් එකක්. මේ බ්ලොග් එක ඇතුලේ මහා ලොකු visitorsලා monthly visit කරන්නේ නැහැ. එහෙම නැත්නම් මේකේ monthly visitorsලා ඉන්නේ ලක්ෂ 6කට ආසන්න ප්‍රමාණයක්. ලක්ෂ 6කට ආසන්න ප්‍රමාණයක් වගේම majority එහෙම නැත්නම් 90% එහෙම නැත්නම් 95% එන්නේ කොහින්ද? USA base. USA base. හරි. මේ බ්ලොග් එකේ එහෙම නැත්නම් ඉන්කම් එක කොච්චරක් විතරද ඇනුවලි ගත්තට පස්සේ මේ බ්ලොග් එකේ ලක්ෂ 5ක් විතර monthly visit කරන මේ බ්ලොග් එක ඇතුලේ annual income එක AdSense income එක ගත්තට පස්සේ ඩොලර් ලක්ෂ 2කට එහා ඩොලර් ලක්ෂ 2 12න් විතර බෙදලා බලන්න ලංකාවේ කෙනෙක් නම් මේ බ්ලොග් එක කරන්නේ එයාගේ ඉන්කම් එක කොච්චර ලොකු ඉන්කම් එකක්ද මේ බ්ලොග් එකක් මේ personal finance එහෙම නැත්නම් මේ ඉස්සරින් මම දවසකට කිව්වා health වලට related වෙන එහෙම නැත්නම් මෙන්න මේ වගේ බ්ලොග් එකක් වාට start කළොත් මේ බ්ලොග් එක එහෙම නැත්නම් monthly visit කරන්නේ ලක්ෂ 5කටත් ආසන්න ප්‍රමාණයක් ලක්ෂ 5කටත් ආසන්න ප්‍රමාණයක් එහෙම නැත්නම් මේ වගේ බ්ලොග් එකක් ඇතුළේ AdSense income එකම ගත්තොත් ලක්ෂයකට ආසන්න නේ ලක්ෂයක් ඩොලර් ලක්ෂයක් කියන්නේ ලංකාවේ මුදලින් ගත්තොත් කෝටි 3ක් මෙයා earn කරලා ඉවරයි අවුරුද්දක් ඇතුලේ. අවුරුද්දක් ඇතුලේ එහෙම නැත්නම් අපි ගත්තාට පස්සේ අපි කියමුකෝ ඩයටින් එහෙම නැත්නම් රිලේෂන්ෂිප් කියන මෙන්න මේ බ්ලොග් එක ඇතුලේ බ්ලොග් එකක් කරන්න මහ ලොකු අමාරු නෑ. ඔයාගේ මයින්ඩ් සෙට් එක එහෙම නැත්නම් ඔයා හිතන පතන විදිය චුට්ටක් වෙනස් කරගත්තොත් හැමදේම ප්‍රී කියන දේ චුට්ටක් වෙනස් කරගත්තොත් ඔයාට සක්සස් වෙන්න අමාරු නෑ. මම හැමදාම කියන්නේ මම මේ විදිහට earn කරනවා නම් අනිවාර්යෙන් ඔයත් earn කරන්න ඕනේ. මොකද මම විශේෂ කෙනෙක් නෙමෙයි. ඔයා වගේම කෙනෙක් තමයි. මේ concept එක හරියට absorb කරගත්ත එක විතරයි මම කරලා තියෙන්නේ. ඔයාලත් පුළුවන් මේ විදිහට එහෙම නැත්නම් සතියකට ලක්ෂ 5ක් එහෙම නැත්නම් මාසෙට ලොකු ගාණක් earning එකකට යන්න පුළුවන්. ඒක ඔයා හරියට plan කළොත් විතරයි යන්න පුළුවන්. ගිහිල්ලා බලන්නකෝ. එහෙම නැත්නම් මම මේ ඉස්සරින් දවසකත් කිව්වා food. එහෙම නැත්නම් food කියන එහෙම නැත්නම් මෙන්න මේ cooking කියන category එක ඇතුලේ food blog එකක් අපිට කරන්න එහෙම නැත්නම් cooking blog එකක් අපිට කරන්න recipes වලට related වෙන විදිහේ blog එකක් කරන්න මහ ලොකු අමාරු නෑ. හරි මේ blog එක ගත්තාට පස්සේ මේ blog එක visit කරනවා monthly
එහෙම නැත්නම් 10 මිලියන් වලට ආසන්න ප්‍රමාණය විසිටර්ස්ලා 10 මිලියන් වලට ආසන්න ප්‍රමාණය විසිටර්ස්ලා මේ විසිට් කරන මේ බ්ලොග් එකේ මෙයාගේ එහෙම නැත්නම් ඉන්කම් එක ගත්තට පස්සේ ඩොලර් වලින් ගත්තොත් ඩොලර් එහෙම නැත්නම් 1.3 මිලියන් ඩොලර්ස් වලින් ගත්තොත් ලක්ෂ 13ක් ඩොලර්ස් වලින් ගත්තොත් මේ ඇත්ත මේ විදිහට earn කරන්න පුළුවන් වගේම බ්ලොග් එකක් කරන්න යන process එක ඇතුලේ අපි දැනගෙන ඉඳී යුතුයි. එහෙම නැත්නම් අපි ගත්තට පස්සේ පළවෙනි රෑන්කින් එකේ මට තියන්න පුළුවන් finance, personal finance. දෙවෙනි රෑන්ක් එකේ තියන්න පුළුවන් health කියන කැටගරිය. ඒ වගේම ඊළඟට තියන්න පුළුවන් dieting එහෙම නැත්නම් relationship කියන කැටගරිය මට තියන්න පුළුවන්. එහෙම නැත්නම් ඊළඟට තියන්න පුළුවන් food කියන කැටගරිය. අපිට ඊළඟට තියන්න පුළුවන් education කියන කැටගරිය එක. education කියන කැටගරිය එක වලට ගිහිල්ලා බලන්න පුළුවන්. ලක්ෂ 4ක්. එහෙම නැත්නම් ලක්ෂ 3මාරයි මේක විසිට් කරන්න. ලක්ෂ 3මාරක් විසිට් කරන මේ බ්ලොග් එකේ එහෙම නැත්නම් ඉන්කම් එක ඩොලර් 50000කට ආසන්නයි. මහ ලොකු අමාරුද මේ වගේ බ්ලොග් එකක් කරන්න. ගිහිල්ලා බැලුවොත් මේක over 1 එහෙම නැත්නම් මිලියන් එකකට ආසන්න ප්‍රමාණයක් විසිට් කරන travel බ්ලොග් එකක්. මේ travel බ්ලොග් එක ඇතුලේ මෙයාගේ ඉන්කම් එක 1,56,000යි ඩොලර්ස් වලින්. මේක අපෙන් වැඩි වෙද්දී 300න් වැඩි වෙනවා. එහෙම නැත්නම් ඔයාගේ රෙසිඩෙන්සි කන්ට්‍රි එකේ තියෙන කන්වර්ෂන් රේට් එකත් එක්ක මේක වැඩි වෙනවා. වැඩි වෙද්දී එහෙම නැත්නම් එතකොට ලොකු ඉන්කම් එකක් ජෙනරේට් කරලා නේද? ලොකු ඉෆර්ට් එකක් දරන්න ඕනද? ගිහිල්ලා බලන්නකෝ. එහෙම නැත්නම් මේ වගේ බ්ලොග් එකක් අපි ගත්තට පස්සේ අපි ගෙමුකෝ හෝම් ඉක්විප්මන්ට් එහෙම නැත්නම් මේ වගේ හෝම් වලට රිලේටඩ් වෙන විදිහේ බ්ලොග් එකක්. මේ බ්ලොග් එක ගත්තට පස්සේ විසිට් කරන්න ලක්ෂ 3කට ආසන්න ප්‍රමාණයක්. ඉන්කම් එක ගත්තට පස්සේ ඩොලර් 78000කට ආසන්න ප්‍රමාණයක්. එහෙම නැත්නම් මේක ගත්තට පස්සේ බිස්නස් කියන කැටගරිය එකේ බ්ලොග් එකක්. හරි බිස්නස් කියන කැටගරිය ඇතුලේ මේ බ්ලොග් එකේ මන්ත්ලි විසිටර්ස්ලා ගත්තට පස්සේ මිලියන 18කට ආසන්නයි. මිලියන 18කට ආසන්න ප්‍රමාණයක් මේ බ්ලොග් එක ඇතුලේ මෙයා මන්ත්ලි විසිට් කරනවා නම් මෙයාගේ ඉන්කම් එක එහෙම නැත්නම් මෙතන එස්ටිමේට් ඉන්කම් එක මිලියන 10ක් විසිට් කළොතින් මෙයාගේ එස්ටිමේට් ඉන්කම් එක මේ කැටගරි එකේ එස්ටිමේට් ඉන්කම් එක ඩොලර් වලින් ගත්තොත් ලක්ෂ 21ක් ඩොලර්ස් මිලියන එහෙම නැත්නම් 10 මිලියන්. හැබැයි නමුත් මේක විසිට් කරනවා මිලියන 18කට ආසන්න ප්‍රමාණයක්. එතකොට මෙයාගේ ඉන්කම් එක ඩොලර් මිලියන 4ක් විතර වෙනවා මේ බ්ලොග් එකේ ඉන්කම් එක. එතකොට ඔයාට earn කරන්න ඕනේ නම් අපි හරි process එකේ හරි step තියන්න ඕනේ. ඔයාද ස්ටාර්ට් කරන්නකෝ බ්ලොග් එකක්. බ්ලොග් එකක් ස්ටාර්ට් කරගත්තට පස්සේ බ්ලොග් එකක් කරන්න යන process එක ඇතුලේ overnight success එකක්. සමහර විට අද ඇවිල්ලා ගොඩක් කට්ටියට හෙට උදේට සල්ලි හොයන්න ඕනේ. ඒ හේතුව මත තමයි ලංකාවේ කට්ටිය online business කියන field එකේ fail වෙන්නේ. ලංකාවේ කට්ටියන්ගේ හදිස්සිය ලංකාවේ කට්ටියන්ගේ හරි process එක follow කරන්නේ නැති reason එක මතම තමයි මේ වෙද්දින් ගොඩක් opportunities නැති වෙලා තියෙනවා. ඒ වගේම සමහර විට මේ blogging කියන concept එකට වාත ගහන්නේ නැහැ. ඇයි? blogging කියන concept එකේ එහෙම නැත්නම් අපි ගියාට පස්සේ ඔයාගේ country එහෙම නැත්නම් ඔයාගේ blog එක visit කරන country එකත් එක්කන් ඔයාට එන income එක change වෙනවා. අපි ගත්තට පස්සේ Asian Pacific එහෙම නැත්නම් Pacific country එකකට සාපේක්ෂව එහෙම නැත්නම් Pacific country එක අපි කියමුකෝ financial එහෙම නැත්නම් finance කියන category එකේ blog එකක් කරද්දී අපි ගත්තට පස්සේ minimum එහෙම නැත්නම් monthly views 50000ක් ගියොතින් 15000ක් තමයි ඩොලර්ස් වලින් earn කරන්න වෙන්නේ. හැබැයි නමුත් මේක එහෙම නැත්නම් මෙන්න මේ country එක මෙන්න මේකේ residence එහෙම නැත්නම් මම North America වලට එහෙම නැත්නම් මම හැමදාම කියනවා අපි touch කරන්න ඕන market place එක කොහෙද? එහෙම නැත්නම් American එහෙම නැත්නම් USA තමයි අපි touch කරන්න ඕන. අපි North America වලට දාලා finance කියන category මම කැල් කරලා බැලුවොත් එතකොට ඒක ඩොලර් 19000ක් වෙනවා. එතකොට හොඳට identify කරගන්න අපි touch කරන audience එක අපි use කරන niche එක එහෙම නැත්නම් අපි තෝරගන්න niche එකත් එක්කන් ඔයා කොච්චරක් earn කරනවද කියන දේ සම්පූර්ණයෙන් depend වෙවි. හැබැයි මම ලොකු දේවල් අද කියන්න යන්නේ නැහැ. ලොකු දේවල් නෙමෙයි කොච්චර කිව්වා සමහර විට ඔයා මේ process එක identify කරගන්නෙත් නැහැ. ඒ වගේම මේ process එකට එන්නෙත් නැහැ. ඒක තමයි ඇත්ත. ඒක තමයි ඇත්ත වගේම ඊළඟ පස්සේ එහෙම නැත්නම් ඊට පස්සේ වගේ එන comment එක තමයි එහෙම නැත්නම් මේ online business කියන concept එක ඇතුලේ success වෙන්න බෑ. නෑ ඒක නෙමෙයි comment එක. comment එක ඒක දෙන්න ඉස්සරින් ඔයා වැඩ කරන්න ඕනේ. ඔයා වැඩ නොකර ඔයා කමෙන්ට් කරාට වැඩක් නැහැ. ගොඩක් කට්ටිය වැඩ කරන්නේ නැහැ. වැඩ කරන්නේ නැතුව සක්සස් වෙන්න හිතනවා නම් එහෙම සක්සස් වෙන්න බෑ. වැඩ කරනවා නම් ඕනම කෙනෙකුට මේ විදිහේ earning එකක් ඔයාට අදින් පස්සේ තීරණය කරන්න පුළුවන් වෙවි. මොකද එහෙම නැත්නම් SL online pro විදිහට මගේ තියෙන ලස්සන process එකක්. ඒ කියන්නේ එහෙම නැත්නම් පළවෙනි traffic source එක Google එක ඇතුලේ earn කරන process එක තමයි blogging. ඒ වගේම දෙවෙනි source එක තමයි YouTube එක ඇතුලේ earn කරන method එක තමයි YouTube එක. මම කිව්වා මගේ process එකේ මම යනවා. ඕන කෙනෙකුට follow කරන්න පුළුවන්. follow කරන ඕනම කෙනෙක්
මේ විදිහට earn කරાવી. හැමදාම මම කියන්නේ මම විතරක් earn කරන්න ඕනේ නැහැ. ඔයත් earn කරන්න ඕනේ. ඔයත් earn කරන්න ඕන වගේ මේ process එක ඇතුලේ earn කරන්න පුළුවන්. earn කරන්න නම් හරි process එක හරි විදිහටම follow කළ යුතුයි. අද start කරමු blog එක. ඔව් මම දන්නවා. එහෙම නැත්නම් blog එකක් කරන්න process එක දැනගෙන ඉඳී යුතුයි. blog එකක් ඇතුලේ earn කරන්න නම් ආවට ගියාට ඔයා blog එකක් කරලා earn කරන්න බෑ. එහෙම නැත්නම් ආවට ගියාට හරි process එකේ නැතුව හරි process එක දන්නේ නැතුව ඔයාට මේ බ්ලොගින් කියන concept එක ඇතුලේ success වෙන්න බෑ. මම guarantee කරනවා. හරි process එක දැනගත යුතුමයි. blog එකක් ඇතුලේ success වෙන්න. ඕ සමහර විට ඔයා comment කරાવી. process එක මට වීඩියෝ එකක් ඇතුලේ කියලා දෙන්න. ඕ එහෙම කියලා දෙන්න පුළුවන්කමක් තියෙනවා නම් අනිවාර්යෙන් කියලා දෙනවා. හැබැයි නමුත් බ්ලොගින් කියන concept එකේ ලොකු process එකක් තියෙනවා. ලොකු process එකක්. ඒ process එක identify කරගන්න ඕන මේක ඇතුලේ success වෙන්න නම්. ඒ නිසාම තමයි බ්ලොගින් කියන concept එක one by one step by step හැමදේම එක තැනකට ගෙනාවේ. එහෙම නැත්නම් ඔයාලට ගියාට පස්සේ ගිහිල්ලා බලන්න වීඩියෝ එකේ description එකේ ඇති මේ බ්ලොගින් කියන මෙහෙම නැත්නම් මේ බ්ලොගින් මාස්ටර් කෝස් එකේ link එක. ගිහිල්ලා බැලුවට පස්සේ මේක තියෙනවා පැය 6කට ආසන්න ප්‍රමාණයක්. මේ පැය 6කට ආසන්න ප්‍රමාණයක් එහෙම නැත්නම් YouTube එක ඇතුළේ කළොත් මම හිතන්නේ ඒක සක්සස් වෙයි කියලා. බ්ලොගින් කියන concept එක සමහර විට එහෙම නැත්නම් බෝරින් වෙන්න පුළුවන්, සමහර විට complicated වෙන්න පුළුවන්. ඒ නිසාම තමයි බ්ලොගින් කියන concept එක A to Z blog එකක් start කරලා blog එකක් monetize කරන තැනටම ඔයාට learn කරන්න පුළුවන් වේවි හැම step එකක්ම. මෙන්න මේ master course එක ඇතුලේ. ඔයාට සක්සස් වෙන්න ඕනේ නම් සක්සස් වෙන්න ඕනේ නෑයි කියලා හිතනවා නම් no issue ඇතැල්ල දාන්න. මොකද මගේ process එකේ මම යනවා. ඒ කියන්නේ මම ඉස්සෙල්ලාම recommend කරා YouTube channel එකක් start කරන්න. ඒක ඇතුලේ unlimited earn කරන්න පුළුවන්. අපි ළඟ එහෙම නැත්නම් audience එකක් අපිට හදන්න පුළුවන් නම් ඕන කෙනෙකුට සල්ලි හොයන්න පුළුවන්. හැබැයි concept එක හරියටම absorb කරගෙන ඉඳිය යුතුමයි. concept එක දන්නේ නැත්නම් ඔයාලට සල්ලි හොයන්න බෑ මේ field එකේ. හැමදාම මම කියන්නේ ඒකයි. ඒ වගේම තමයි selling concept එක, drop shipping business එක without effort වෙන කෙනෙකුගේ product එකක් අපි sell කරලා අතරමැදියෙක් විදිහට profit එකක් ගන්න පුළුවන්. genuine concept එකක්. drop shipping business එක හරියට කරන්න ඉගෙන ගන්න. ඕන තැනක ඔයාලා drop shipping business එක කරනවා. ඒ වගේම තමයි online business එකේ foundation එක. හැමදාම මම කියන්නේ ඔයාලට සල්ලි හොයන්න පුළුවන්. හැමෝටම සල්ලි හොයන්න පුළුවන්. foundation එක දාන්න ටික කාලයක් යාවි. foundation එක හරියට දාගත්ත නැත්නම් ඔයා build කරන ඔයාගේ house එක වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාගේ dream එක නැති වෙන්න පුළුවන් foundation එක හරියට දැම්මේ නැත්නම්. ඒ වගේම තමයි online business එකේ foundation එක හරියට දාන්න. ෆවුන්ඩේෂන් එක දැම්මොත් ඔයා without effort earn කරනවා. ෆවුන්ඩේෂන් එක දාන්න ලේසි නෑ. දාන්න ලේසි නෑ. ඒ නිසා තමයි මේ මාස්ටර් කෝස් එක ඇතුලේ මේ ෆවුන්ඩේෂන් එක හරියට දාගන්න කියලා දීලා තියෙන්නේ. ඒ වගේම තමයි online business එකක් හෝ වේවා තමන්ගේ එහෙම නැත්නම් physical business එකක් හෝ වේවා develop කරන්න දැනගෙන ඉදිය යුතුයි. ගොඩක් කට්ටිය මේක හරියට develop කරන්න දන්නේ නැහැ. මෙතන කතා කරලා තියෙන්නේ කොහොමද තමන්ගේ business එකක් start කරන්නේ. ඒ වගේම 5 Upwork වගේ ඕන තරම් freelancer network available. ඒ network වල ගිහිල්ලා skills අපි කොහොමද හරියට sell කරන්නේ. හරි process එකේම යා යුතුයි. මම කියන්නේ හැමදාම අඳුරේ අතපත ගන්න එපා. එහෙම වුණොත් ඔයාගේ ටයිම් එක විතරයි වේස්ට් වෙන්නේ. මෙතන කතා කරලා තියෙනවා හරියට කොහොමද මේ දේ කරන්නේ. ඒ වගේම තමයි ස්කිල් හැමදාම මම කියනවා මෙතන graphic designing කියන ස්කිල් එක හදලා තියෙනවා. skillful person කෙනෙක් වෙන්න. එතකොට ඔයාට මේ market place එක touch කරලා මේ කට්ටියන්ට competition එකක් දෙන එක මහලු අමාරු නෑ. මෙතන graphic designer කෙනෙක් වෙන්නේ කොහොමද කියන දේ. ඒ වගේම තමයි මෙතන තමන්ගේ කියලා website එකක් develop කරන්න ඕන knowledge එක. ඒ කියන්නේ WordPress use කරලා කොහොමද වෙබ්සයිට් එකක් ඩෙවලොප් කරන්න. මොකද වෙබ්සයිට් එකක් ඩෙවලොප් කරන්න දැනගෙන ඉඳී යුතුයි බ්ලොග් එකක් කරන්න. ඒක තමයි process එක. කරන්න දෙයක් නැහැ. හැබැයි වෙබ්සයිට් ඩෙවලොප්මන්ට් process එකේ තියෙනවා මෙතන පැය 11කට ආසන්න ප්‍රමාණයක් කතා කරලා තියෙනවා වෙබ්සයිට් එකක් ඩෙවලොප් කරන process එක. වෙබ්සයිට් එක ඩෙවලොප් කරන්න දැනගෙන ඉඳී යුතුයි. ඒක ස්කිල් එකක්. ඒ ස්කිල් එක යූස් කරලා වැඩ ගන්න විදිය මොනිටයිස් කරන විදිය තමයි බ්ලොගින් කියන්නේ. මෙතන ස්කිල් එක තියෙනවා. ඒ වගේම තමයි මෙතන වීඩියෝ එඩිටින් කියන ස්කිල් එක, මේජ් ස්කිල් එක. වීඩියෝ එඩිටින් කියන ස්කිල් එක A to Z මෙතන කතා කරලා තියෙනවා. ඒ වගේම මේජ් ස්කිල් 3ක් හදලා තියෙනවා. වැඩ ගන්න විදිය කියලා දීලා තියෙනවා. වැඩ ගන්න නොගන්න එක ඔයා ගතේ. ක්‍රිප්ටෝ කරන්සි වල පාර්ට් එකක් NFT through සල්ලි හොයන විදිය මේ මාස්ටර් කෝස් එක ඇතුළේ තියෙනවා. කැමති කෙනෙකුට පුළුවන් මේ process එකට එකතු වෙලා ඔයාලත් ගමන ස්ටාර්ට් කරන්න. ඕන කෙනෙකුට පුළුවන් සක්සස් වෙන්න හරි process එකේ යනවා නම් join වෙන්න පුළුවන් ඕන කෙනෙකුට වීඩියෝ එකේ description එකේ තියෙන link එකෙන් join වෙන ඕනම කෙනෙකුට direct WhatsApp number එක මගේ දෙනවා join වෙන වෙලාවෙම. ඒ වගේම තමයි lifetime support එක. ඒ වගේම තමයි guarantee. guarantee එකක් දෙනවා. ඔයා online business කියන field එකට බැස්සොතින් මම ඔයාව success කරනවා. නිකන් ඉන්න කට්ටිය නෙමෙයි. වැඩ කරන්න.
වැඩ කරන ඕනම කෙනෙකුට මේ ෆීල්ඩ් එක ඇතුලේ without effort earn කරන්න පුළුවන්. නැත්නම් work from home කියන concept එක ඇතුලේ සල්ලි හොයන්න පුළුවන්. මහ ලොකු අමාරු නෑ මේක ඇතුලේ සල්ලි හොයන්න. ඒ වගේම තමයි ඕන කෙනෙක් ඉන්නවා නම් personal coaching එකක් එහෙම නැත්නම් personal training එකක් one to one training එකක් ඕනේ කියලා හිතනවා නම් ඔයාලට පුළුවන් වීඩියෝ එකේ description එකේ ඒ opportunity එකක් දීලා තියෙනවා one to one training එකක් ගන්න පුළුවන්. එහෙම නැත්නම් මෙන්න මේ one to one training එකත් ඔයාලට ඕනේ නම් book කරන්න පුළුවන්. වීඩියෝ එකේ description එකේ තියෙනවා මෙන්න මේ හැම master course එකකම link එක සුට්ටක් ගිහිල්ලා බලන්න. ඔයාලට මේ process එකට එකතු වෙන්න ඕනේ කියලා හිතනවා නම් ඔයාලට පුළුවන් ඇවිල්ලා එකතු වෙන්න. මොකද ඔයාලට success වෙන්න පුළුවන් වෙයි මේ field එක ඇතුලේ. ඒකේ විදිහට මතක් කරන ගමන් සමහරෙකුට හිතෙන්න පුළුවන් මේ බොරුවක් කියලා. කොහොම නමුත් මේක මම withdraw කරලත් පෙන්නන්න. එහෙම නැත්නම් මේක අද 7 වෙනිදා 2120ක් මම withdraw කරලා පෙන්නන්න. ඩොලර් 5ක් මෙතන මේ විදිහට තියලා. ඩොලර් 5ක් මේ විදිහට තියලා ඩොලර් 2120ක්. description එකේ මේ විදිහට දැම්මා 6.62යි 754ක්. මෙන්න මෙතන review කියන option එක තියෙනවා. review කියන option එක ගියාට පස්සේ ගාන මේ විදිහට තියදී මම මෙතනින් withdrawal කියන option එක දෙනවා. මෙන්න මෙතනින් දුන්නාට පස්සේ එහෙම නැත්නම් your fund are on the way. මම පොඩ්ඩක් ඕන බැලන්ස් එකක් පෙන්නන්න. දැන් බැලන්ස් එක තියෙන්නේ ඩොලර් 5.46යි. ඔන්ලයින් බිස්නස් ඇතුළේ ඕන කෙනෙකුට සක්සස් වෙන්න පුළුවන්. අද පොඩ්ඩක් ස්ටාර්ට් කරමු. සක්සස් වෙන්න ඕනේ නම් ඔයාට මේ ෆීල්ඩ් එක ඇතුළේ සක්සස් වෙන්න ඕනේ නම් අද ස්ටාර්ට් කරන්න නැත්තම් මේක මෙතනින් ඇතල්ලා දාන්න. හැබැයි හොඳට මතක තියාගන්න ඔයා අවුරුද්දක් මහන්සි වෙද්දී එහෙම නැත්නම් ඔයාගේ අවුරුද්දේ ඉන්කම් එක සමහර විට ඔන්ලයින් බිස්නස් කියන ෆීල්ඩ් එක ඇතුළේ සතියකින් earn කරන්න පුළුවන්. ඒ තරම් opportunity එකක් මේ ෆීල්ඩ් එකේ තියෙනවා. බෑයි කියලා දෙයක් නැහැ. ඔයා එන්න. ඕන වෙලාවක SL online bro විදිහට වැඩ කරන කෙනෙක් නම් ඕන වෙලාවක genuine support එකකට මම ඉන්නවා. ඔයා මේ ෆීල්ඩ් එකට එන නොයන එක ඔයා ගත්තේ. අදින් පස්සේ ඔයාට opportunity එකක් තියෙනවා මේ ෆීල්ඩ් එකට ඇවිල්ලා earn කරන්න. තීරණය කරන්න පුළුවන්. මොකද අපි හැමදාම එහෙම නැත්නම් අපි ඩොලර් 3000 එහෙම නැත්නම් වට ගිහිල්ලා බලන්න පුළුවන් වෙන රටවල් වල earning එක per year earning එක ඩොලර් ලක්ෂ ගණන් වලින් මෙයාලා earn කරනවා. හැබැයි නමුත් අපි ඉන්නේ තාම ඩොලර් 3000කටත් වඩා අඩු ප්‍රමාණයක. හැබැයි අපි කොතනද ඉන්නේ අපේ ලයිෆ් ස්ටයිල් එක කොතනද තියෙන්නේ කියන දැන ඔයාම චුට්ටක් ඩිෆයින් කළා. දැම්ම ස්ටාර්ට් කරන්න මේ ජර්නි එක. මේක ඇතුලේ සක්සස් වෙන්න පුළුවන්. මේක ඇතුලේ සක්සස් වෙන්න පුළුවන් ගැරන්ට් කරනවා ඕනම කෙනෙක් එන්න වැඩ කරන්න පුළුවන් කෙනෙක් එන්න. SL online bro විදිහට මේ ෆීල්ඩ් එක වාට genuine විදිහටම ටච් කරන්න කියලා දෙන්නම්. තීරණය ඔයාගත්තේ. දැනගන්න මොන හරි තියෙනවා නම් කමෙන්ට් කරන්න. ඒ වගේම වීඩියෝ එක හරහා පොඩි හරි දෙයක් ගත්තා නම් වැඩ කරන්නවත් හිතුණා නම් SL online growth එකන් ගමනක් තියෙයි කියලාවත් හිතුණා නම් channel එක පොඩ්ඩක් subscribe කරලා අපිත් එක්ක set වෙන්න. මොකද ගමනක් තියෙයි genuine ගමනක්. අදට ගිහිල්ලා එන්නම් සුබ දවසක් සියලු දෙනාටම.